හැමෝටම සුබදැසන. අපි අද කරන්නේ 7 වෙනි දවසේ කම්පියුටර් ලිටරසි කෝස් එකේ 7 වෙනි දවසේ තමයි අද කරන්නේ. එතකොට දවස් 6ක් අපි කරලා තියෙන්නේ. ඒ දවස් 6 වීඩියෝස් ටික ඔයාලට මේ මම දාලා තියෙන ඒ ටික කවට හරි ක්ලාස් එකක් වැඩි වෙලා හරි මිස් වුණා නම් ඒ ටික ආපහු සැරයක් ඔයාලට බලන්න පුළුවන්. අපි අන්තිමට කරේ මම ස්ක්‍රීන් එක ෂෙයා කරන්නම්. අපි එතකොට අන්තිමට කරේ මෙන්න මේ කැස්කේඩ් වින්ඩෝස් කියන එක. මම හිතන්නේ මම හරි. කැස්කේඩ් වින්ඩෝස් කියන එක තමයි මම අන්තිමටම කරේ. කවුරු හරි කියන්න බලන්න ඒකට කරේ කියලා. chat එකට දාන්න බලන්න chat box එකට. කැස්කේඩ් වින්ඩෝස් එක ගැන තමයි ආපහු සරක් මතක් කරලා මේ අද ලෙසන් එකේ එතනින් ඉස්සරහට මම කරගෙන යන්න. අද එතකොට අපිට introducing the Windows 10 කියන යුනිට් එක ඉවර කරන්න පුළුවන්. ඊට පස්සේ තියෙන්නේ වෙබ් බ්‍රවුසින් කියන එක. අපිට වෙබ් බ්‍රවුසින් වලට යන්න පුළුවන්. අපි බලමු මේක කොහොමද ඉවර කරන්නේ. මම අද Cascade Windows කියන එක කියලා දෙනවා. right Cascade Windows කියලා කියන්නේ අපි දැන් මෙහෙම desktop එකේ ඉන්නකොට දැන් මම share කරන desktop එක මම මෙන්න එහෙම Windows කිහිපයක් තියා ගන්නවා. ඔයාලා මේ කළු පාට theme එක හොරු නැති වෙයි සමහරවිට එන්න මේකේ theme එකක් මාරු කරන්න. theme එක දැන් ඔයාලා මම මේ කරන්නේ වැඩක් නැති දෙයක් නෙවෙයි. ඔයාලට ඒකට මේකෙන් මම theme එක මාරු කරන විදිහත් ඔයාලා බලා ගන්න පුළුවන්. right desktop එකේ ඉන්නේ. මෙහෙම Windows කිහිපයක් open කරලා තියෙනකොට මම මේක open කරනවා. තවත් මෙහෙම පොඩි software එකක් තියෙනවා format factory කියලා. මම Word එකත් open කරගන්නවා අපි. Word එකත් open කරගන්නවා. PowerPoint එකත් අපි open කරගන්න හරි. right දැන් මෙහෙම Windows 4ක් open කරගෙන තියෙනවා. මේවට කියන්නේ Windows කියලා. මේවට කියන්නේ Windows කියලා. දැන් ඔය Windows 4 දැන් හිතන්න අපිට අට ඕනේ අර format factory කියන එකට යන්න. එතකොට මට කරන්න වෙන්නේ මෙන්න මෙහෙම මේවා එකින් එක මෙහෙම එහා මෙහා කරගෙන බලා ගන්න පුළුවන් වෙන්නේ. දැන් මට PowerPoint එකට යන්න ඕනේ එහෙනම් මේක එහාට මෙහාට කරන්න ඕනේ. මේ ටික එහාට මෙහාට කරලා තමයි මේ PowerPoint එක මෙහෙම ගන්න ඕනේ. එහෙම නැතුව මේ Cascade Windows කියන එකෙන් කරන්නේ මේක අපිට පිළිවෙලට හරි ගස්සලා දෙනවා. මේකට කියන්නේ task bar එක. task bar එක right click කරන්න. right click කරලා මෙන්න මෙතන යන්න පුළුවන් Cascade Windows කියන එකට. Cascade Windows කියන එක ගියාම මේක ක්ලික් කරාම මේ අර Windows ටික පිළිවෙලට හරි ගස්සලා යනවා. මේක PowerPoint, මේක Word, මේක අර Disk PC කියන window එක. දැන් ආපහු සැරයක් මේ ටික පේන්නේ නැතුව ගියා. ආපහු සැරයක් right click කරා Cascade Windows. එතකොට ආපහු සැරයක් අර ඔක්කොම ටික එනවා. මේක දැන් මේ format factory කියන එක එන්නේ නැත්නම් මේක පොඩි software එකක් මම හිතන්නේ software එකක් හින්දා වෙන්නේ නැති මේක එහෙම එන්නේ නැත්තේ. නැත්නම් මේකත් අර Cascade Windows කරොත් එහෙම මේක වහමු මෙහෙම හරි වහමු. වහලා Cascade Windows කරොත් එහෙම ඒක එන්නේ නැහැ. මේක පොඩි software එකක් හින්දා වෙන්නේ නැති. අර Windows ටික පිළිවෙලට එනවා ඉතින්. ඕකට තමයි Cascade Windows කියන එක කියන්නේ. එතකොට ඒකේ Cascade Windows කියන එකෙන් වෙන්නේ way of organizing your Windows on your desktop. අපිට desktop එකේ තියෙන Windows ටික පිළිවෙලකට නැත්නම් පෙළ ගැස්සලා නැත්නම් ඒක කිසියම්
සංවිධානාත්මකව එහෙම තියාගන්න පුළුවන්. right. සිලෙක්ෂන් කියලා කියන්නේ අපි දැන් මෙහෙම තියෙන වින්ඩෝ එකක්, මේ වින්ඩෝ එකක් ඇතුලේ තියෙනවා මොනවද තියෙන්න පුළුවන්? ෆයිල්ස් තියෙන්න පුළුවන්, ෆෝල්ඩර්ස් තියෙන්න පුළුවන්, ඩ්‍රයිව්ස් තියෙන්න පුළුවන්. ෆයිල්ස් තියෙන්න පුළුවන්, ෆෝල්ඩර්ස් තියෙන්න පුළුවන්, ඩ්‍රයිව්ස් තියෙන්න පුළුවන්. හරිද? දැන් මෙතන තියෙන්නේ ඔක්කොම ටික ෆයිල්ස්. ඒවා සිලෙක්ට් කර ගැනීම තමයි මේ සිලෙක්ෂන් එකෙන් කරන්නේ. Selection is a highlighted area on which you can perform a command. හරි. perform a command. මොකක්ද command කියලා කියන්නේ? හරි. හිතන්න අපි ෆයිල් එකක් delete කරනවා කියලා. ඒ කියන්නේ delete කියන command එක අර ෆයිල් එකට apply කරනවා. නැත්නම් ෆයිල් එකක් rename කරනවා. rename කරනවා කියලා කියන්නේ rename කරන command එක ෆයිල් එකට apply කරනවා. ඒ මොනවා කරන්නත් කලින් ෆයිල් එක select කරගන්න ඕනේ. ඒ මොනවා කරගන්නත් කලින් ෆයිල් එක සිලෙක්ට් කරගන්න ඕනේ. ඒ සිලෙක්ට් කරගැනීමේ ආකාරය තමයි මෙන්න මේකෙදි මම කතා කරන්නේ. සිලෙක්ට් කරගැනීමේ ආකාරය. right. දැන් මේ introducing the Windows 10 කියන එක ගොඩක්ම තියෙන practical. දැන් මේකේ ඇත්තටම ලියන්න ගොඩක් අඩුයි. මම මේකේ දැන් මෙහෙම තනි page එකකින් දාලා තිබ්බට දැන් මේකේ ඊළඟ slide එකක් තියෙනවා මෙහෙම. මේකේ ගොඩක් අර ප්‍රැක්ටිකල් තමයි ඔයාලා පුරුදු වෙන්න ඕනේ. හරි. මේක ලියන්න ඔයාලා සිලෙක්ෂන් කියලා දාලා ලියන්න. මම ඔයාලට ගිය සතියේ ඉස්සෙල් සතියේ නෝට් එක දැම්මද මේ ලියාගෙන ඉන්න කියලා එහෙම දැම්මේ නැහැ නේද? ප්‍රශ්නයක් අහලා තියෙනවා Cascade Windows වල shortcut එකක් නැද්ද කියලා. Cascade Windows වල shortcut එකක් නම් නැහැ. මමත් ඒක shortcut එක මට මේ ඇවිල්ලා නැහැ Cascade Windows වල. task bar එක right click කරා Cascade Windows select කරා. මම නෝට් එක දැම්මද කාට හරි ඒ කියන්නේ ගෲප් එකට දැම්මේ නැහැ නේද ලියාගෙන ඉන්න කියලා. හරි එහෙනම් මේක ලියන්න. සිලෙක්ෂන් කියන එක ලියන්න. ඊට පස්සේ මම ඒක කරන විදිය වෙන්නනම් ඔයාලට. නෝට් එක මම දැන් මම අනිවාර්යයෙන්ම මේ නෝට් එක ගෲප් එකට දානවා මේ ලෙසන් එක ඉවර කරලා. දැන් මොකද මේකේ තියෙන ඉමේජස් ටික එහෙම දැන් ඔයාලට මට කොහොම හරි දී ගන්න ඕනේ. ඒ හින්දා දැන් ඉමේජස් මට ඔයාලට අඳින්න කියන්න බැහැනේ. ඒ හින්දා මම අනිවාර්යයෙන් නෝට් එක දානවා ගෲප් එකට. මේ ඒ දාන්නේ ඔයාලට කරලා ඉවරනට පස්සේ නෝට් එක දාන්න. අද සමහර විට ඉවර වෙයි මේ introducing the Windows 10 කියලා ලෙසන් එක. ඒක තමයි අවුස් දාන්න නෝට් එක. හරි. මම හිතනවා මේක ලියලා ඉවරයි කියලා. right. අපි දැන් කොහොමද මේක ප්‍රායෝගිකව කරලා බලමු. දැන් තියෙනවා මගේ ඩෙස්ක්ටොප් එක. මම දැන් කරන්නේ මේ ඩෙස්ක්ටොප් එකේ ෆෝල්ඩර් එකක් හදාගන්න. ෆෝල්ඩර් එකක් හදාගෙන ඒ ෆෝල්ඩර් එකට දානවා ෆයිල් ටිකකුයි ෆෝල්ඩර්ස් ටිකකුයි. හරි. මට කියන්න බලන්න කවුරුත් ෆෝල්ඩර් එකක් හදන්නේ ෂෝට්කට් කී එක මොකක්ද කියලා. මට ඕනේ ෂෝට්කට් කී එකෙන් ෆෝල්ඩර් එකක් හදාගන්න. ඉක්මනට දාමු chat box එකට ෆෝල්ඩර් එකක් හදන ෂෝට්කට් කී. ඩෙස්ක්ටොප් එකේ නම් ෆෝල්ඩර් එකක් හදන ක්‍රම දෙකක් තියෙනවා. එකක් ෂෝට්කට් කී එක අනිත් එක right click කරලා new folder. මොකක් හරි window එකක් ඇතුලේ නම් ක්‍රම තුනක් තියෙනවා. right click කරලා පුළුවන්, shortcut key එකකට පුළුවන්, new folder button එකකට පුළුවන්. shortcut keys මතක තියෙනවා නේද? මට දාන්න ඉක්මනට shortcut key එක මොකක්ද කියලා folder එකක් හදන shortcut key එක.
අන්න හරි control එකයි shift එකයි n එකයි control එකයි shift එකයි n එකයි control shift n මම මේ folder එක මෙහෙම හැදුවා මේකේ තියෙන new folder කියලා තමයි ආවේ මම මේක rename කරගන්නවා මම right click කරලා rename කරගන්නවා මේකට මම දානවා මෙහෙම නමක් delete this කියලා දානවා delete this එතකොට මෙහෙම delete this කියලා folder එකක් නම් කරාම මට class එකෙන් පස්සේ මේ folder එක බය නැතුව delete කරන්න පුළුවන් මම දන්නවා එතකොට මේ folder එක හදලා තියෙන්නේ class එකේ මොකක් හරි දෙයක් ළමයින්ට පැහැදිලි කරන්න තමයි folder එක හදලා තියෙන්නේ නැත්තම් මගේ තියෙන ෆයිල් මොනවා හරි අත්‍යවශ්‍ය දෙයක් නෙවෙයි දැන් මේවට එහෙම මම දාලා තියෙන නමක් නේ ඒ හින්දා මේක තියාගෙන ඉන්නවා මේක නම් ඇත්තට shortcut key එක දැන් මේකට delete this කියලා දාපු ගමන් මට බය නැතුව delete කරන්න පුළුවන් class එකේ වුණා නැත්තම් class එකේ ඉවරලා අද ගෙදර ගිහිල්ලා හරි වෙන වෙලාවක හරි මට බය නැතුව delete කරන්න පුළුවන් ඒ හින්දා ඔයාලා මොනවා හරි කම්පියුටර් සම්බන්ධ මොනවා හරි දෙයක් කරනවා නම් ඒ වගේ අර එකක් අර ඒ වගේ පුරුද්දක් තියාගන්න. එතකොට දැන් ෆෝල්ඩර් එකට දැන් හිතන්නකෝ මේක මොකක්ද කියලා දන්නේ නැත්නම් අපිට මේකට ගිහිල්ලා මොනවද මේකේ තියෙන්නේ කියලා බලන්න වෙනවා. දැන් මෙහෙම තිබ්බොත් එහෙම මම දන්නවා අනිවාර්යයෙන් මේක ක්ලාස් එකේ ළමයින්ට මොකක් හරි දෙයක් පැහැදිලි කරන්න තමයි හදලා තියෙන්නේ කියලා. හරි. මම දැන් මේ ෆෝල්ඩර් එක ඇතුළට මෙන්න මේකේ තියෙන ෆයිල් ටිකක් කොපි කරලා මේ ෆෝල්ඩර් එක ඇතුළට පේස්ට් කරගන්නවා. මේකට මම තව ටිකක් මම වැඩි කරගන්න ඕනේ මේක. හරි. මේක තමයි ෆෝල්ඩර්ස් දාගන්නේ නැහැ. මේ මෙහෙම ෆයිල්ස් ටිකක් විතරක් දාගන්න. මොකද ෆෝල්ඩර් සිලෙක්ට් කරන දිහායි ෆයිල් සිලෙක්ට් කරන දිහායි ඔක්කොම එකයි. සිලෙක්ෂන් කියලා කියන්නේ දැන් හිතන්නකෝ මට මෙන්න මේ ෆයිල් එක ඩිලීට් කරන්න ඕනේ කියලා. මෙතන ඩිලීට් බටන් එක ඇප්ලයි වෙලා නැහැ නේ. ඇප්ලයි වෙලා නැහැ. ඒකට මොකවත් වෙන්නේ නැහැ. මේක සිලෙක්ට් කරගන්න ඕනේ නේ. මේක සිලෙක්ට් කරා ඩිලීට් කරා. සිලෙක්ට් කරා ඩිලීට් කරා. එහෙම සිලෙක්ට් කර ගැනීම තමයි සිලෙක්ෂන් කියලා කියන්නේ. මෙහෙම රෙක්ටැන්ගල් එකක් අඳින්නත් පුළුවන් නේ. මවුස් එක මෙන්න මෙතෙන්ට ගෙනිච්චා. මෙහෙම මේ හිස් අවකාශයේ තියෙන තරඟ ගෙනිච්චා. මෙහෙම මෙතනින් ක්ලික් කරා. මෙහෙම ඇඳා මේ හරියට අතෑරියා. මවුස් එක මෙතෙන්ට ගෙනිච්චා. මෙතනින් ක්ලික් කරා. මෙහෙම ගියා. මෙන්න මේ හරියට අතෑරියා. හරි එහෙම තමයි සිලෙක්ට් කරගන්නේ. දැන් මෙහෙම සිලෙක්ට් කරලා මේ ඩිලීට් දුන්නාම මේ සිලෙක්ට් කරපු ඔක්කොම ටික අයින් වෙනවා. අපි බලමු ඒක. තමයි සිලෙක්ට් කරා නම් මෙහෙම සිලෙක්ට් කරා ඩිලීට්. අන්න දැන් ඩිලීට් වුණා. බය වෙන්න දෙයක් නැහැ රීසයිකල් බින් එකේ තමයි තියෙන්නේ. මේ තියෙන්නේ restore all items දුන්න එකම ආපහු ඒ ටික මෙන්න මෙතෙන් තමයි ඇවිල්ලා තියෙන්නේ. හරි. දැන් ඊට පස්සේ තියෙනවා මෙන්න මේකේ තියෙනවා making selections. කොහොමද selections කරන්නේ? අපිට එකින් එක select කරන්න පුළුවන්. බලන්න මෙතන මේ තියෙනවා adjacent files or folders. adjacent කියලා කියන්නේ ඕකට හරිම තේරුම තමයි අනුයාත. එහෙම නැත්නම් අනුගාමී. තේරෙන සිංහලෙන් කිව්වොත් එහෙම එක ළඟ පිහිටි. එක ළඟ පිහිටි. files සහ folders select කිරීම. ඊට පස්සේ custom files or folders. custom කියලා කියන්නේ අපිට කැමති ආකාරයට. මෙතන තනින් තන කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ select all files and folders. files and folders ඔක්කොම select කරගන්න. හරි making selections කියලා මෙන්න මේ ටික ලියන්න බලන්න. sorry මම screen එක share කරන්න. දැන් මෙන්න මේකට පස්සේ තියෙන්නේ මෙන්න මේක තියෙන්නේ.
සිලෙක්ෂන්ස් කරන ආකාර එකින් එක මේ one by one adjacent කියලා කියන්නේ එක ළඟ අනුගාමී එක ළඟ පිහිටි ෆයිල් සහ ෆෝල්ඩර් සිලෙක්ට් කිරීම custom ෆයිල් සහ ෆෝල්ඩර්ස් custom කියලා කියන්නේ පිළිවෙලක් නැතුව ඒ කියන්නේ තනින් තන වගේ ඊට පස්සේ select all files and folders files සහ folders ඔක්කොම select කිරීම හරි මේක ලියන්න බලන්න ඔයාලා මේක ඊට පස්සේ මම ඔයාලට මේක කොහොමද ප්‍රැක්ටිකලි කරන්න කියලා ඔයාලට කියලා දෙන්නම් තමයි ලියාගෙන ඉවරද කියලා. එතකොට මේකේ මෙතන තියෙනවානේ මේ select all, select none, inward selection. ඔය තියෙන buttons තුන තියෙන මෙන්න මේ ribbon එකේ. මම මේ ටිකත් පෙන්නන්නම්. හරි, ඔක්ක මෙහෙමයි කරන්නේ. මේ ටිකෙත් මම කියන්නම් ආපහු තේරුම කියන්නම්. adjacent කියලා කියන්නේ එක ළඟ පිහිටි. adjacent කියලා කියන්නේ එක ළඟ පිහිටි. custom කියලා කියන්නේ අපි ඒක custom කියලා කියන්නේ පිළිවෙලක් නැහැ. ඒ කියන්නේ අපි ඔයාලා මෙතන තනින් තනි කරලා ලියාගත්තත් කමක් නැහැ. custom කියලා කියන්නේ තනින් තන. එහෙම ලියාගත්තත් කමක් නැහැ. right. බලමු මේක කොහොමද. right. one by one මේක select කරන්න පුළුවන්. delete කරන්න පුළුවන්, rename කරන්න, cut කරන්න, copy කරන්න ඕනෑම දෙයක් කරන්න පුළුවන්. ඕනෑම දෙයක් කරන්න කලින් අනිවාර්යයෙන්ම select කරගන්න ඕනේ. ඒක තමයි වැදගත්ම දේ. ඕනෑම දෙයක් කරන්න කලින් අනිවාර්යයෙන්ම select කරගන්න ඕනේ. මේක select කරලා තියෙද්දි මේක select කරොත් මේකේ select එක නැති වෙනවා. අර clipboard වගේ තමයි. එකක් cut කරලා ආපහු වෙන එකක් cut කරොත් එහෙම අර කලින් cut කරපු එක නැති වෙනවා. දැන් මේක select වෙලා තියෙන්නේ මෙතන පල්ලෙන් පෙන්නන බලන්න one item selected මේක select කරොත් මේ select එක නැති වෙනවා මෙහෙම select කරොත් බලන්න මේ 14 items selected මෙහෙම select කරොත් 8 items selected 11 items selected ඒ විදිහට අපිට select කරගන්න පුළුවන්. හරි. මම කියවර buttons තුනක් තියෙනවා කියලා. ඒ buttons තුන තමයි මෙන්න මේක. select all කියන එකයි select none කියන එකයි inward selection කියන එකයි. select all, select none, inward selection. හරි. ඊළඟට අපි දෙවෙනියට කතා කරා adjacent files and folders. එක ළඟ පිහිටි ඒවා select කරන්නේ shift key එකෙන් පුළුවන් කියලා. මම keyboard එක ගන්න desktop එකට keyboard එක ගත්තා. එහෙමයි කරන්නේ. හිතන්නකෝ මෙන්න මෙතන ඉඳලා මට මෙන්න මෙතෙන්ට select කරන්න ඕනේ. මට මෙන්න මේ ටික select කරන්න ඕනේ. එක්ක මෙහෙම පුළුවන් මෙහෙම මේ වගේ rectangle එකක් ඇඳගෙන select කරන්න පුළුවන්. එහෙම නැත්තම් කරන්නේ දැන් මේක පරාසයක්නේ. මේක තමයි මේකේ මුල් එක, මේක අවසාන එක. මෙහෙම මුල් එක select කරා. shift key එක press කරගත්තා. අවසාන එක select කරා. එතකොට ඒ අතරමැද තියෙන ඔක්කොම ටික select කරනවා. අපෝ කරන්න මේක select කරා shift key එක press කරගත්තා. ආපහු මේක select කරා. එතකොට මේ අතරමැද තියෙන ටික select වුණා. shift key එක අතහැරියා. හරි. ඊට පස්සේ custom files and folders. තනින් තන කොහොමද select කරන්නේ?
තනින් තන සිලෙක්ට් කරන්නේ මෙහෙමයි. ඉස්සෙල්ලාම එකක් සිලෙක්ට් කරා. control key එක press කරගත්තා. දැන් මෙහෙම තනින් තන සිලෙක්ට් කරන්න පුළුවන්. දැන් සිලෙක්ට් කරපු එකක් උඩ ක්ලික් කරොත් ආපහු සිලෙක්ට් එක නැති වෙනවා නේ. දැන් නැති වුණා. ආපහු නැති වුණා. නැති වුණා. තනින් තන සිලෙක්ට් කරන්න පුළුවන්. ඒක කස්ටම් ඊට පස්සේ control එක අතාරින්න පුළුවන් නේ. එහෙම සිලෙක්ට් කරා. control එක press කරගත්තා. මෙහෙම තනින් තන සිලෙක්ට් කරා. control එක අතාරියා. දැන් delete කරන්න පුළුවන් නේ. delete කරා. අපෝ මේ ටික අතට දාගෙන ඉමු. restore කරගත්තා. දැන් ඒ ඔක්කොම ටික තියෙනවා. right. ඊට පස්සේ select all files and folders. select all. shortcut key එකකුත් තියෙනවා. මොකද්ද? control එකයි A අකුරයි. ඔක්කොම select කරනවා. අපව කරන්න control එකයි A අකුරයි. එහෙම නැත්නම් මෙන්න මෙතන තියෙනවා මේ select all. select all. එතකොට ඔක්කොම ටික select කරනවා. select none click කරොත් එහෙම මේ ටික අයින් වෙනවා. select all select none select all select none. හරි මොකද්ද මේ invert selection කියලා කියන්නේ? invert selection කියලා කියන්නේ දැන් select all එක දැන් මෙහෙම කරන්න පුළුවන්. අපිට මේක මෙහෙම තනින් තන ක්ලික් කරලා එහෙම තනින් තන ක්ලික් කරලා select none කරන්න පුළුවන් නේ. select none. එතකොට select වෙච්ච ඒවා අයින් වෙනවා. invert selection කියලා කියන්නේ අපි කරපු දේවල් වල අනිත් පැත්ත සිද්ධ වෙනවා. අපි කරපු දේවල් වල අනිත් පැත්ත. හරි මොකක්ද ඒකෙන් කියන්නේ? හිතන්නකෝ මෙන්න මෙහෙම select කරා කියලා. දැන් මෙන්න මේක මෙහෙම select කරා. දැන් මොකක්ද මේකේ අනිත් පැත්ත? මේකේ අනිත් පැත්ත තමයි මේ ටික select නොවෙන්න ඕනේ. මේ select වෙච්ච නැති ටික select වෙන්න ඕනේ. මේ ටික select නොවෙන්න ඕනේ. select වෙච්ච නැති ටික select වෙන්න ඕනේ. හරි බලන්න මේ invert selection අන්න දැක්කද? ආපහු invert selection කියන එක ක්ලික් කරමු. ආපහු අර කලින් ඉදීම තමයි. අපිට ඔක තනින් තන ක්ලික් කරලා වුණත් පුළුවන් නේ. ක්ලික් කරා control එක press කරා. මෙහෙම තනින් තන ක්ලික් කරා. invert selection අන්න select කරපු ටික මේ select එකෙන් නැති වුණා. select නොකරපු ටික select වුණා. දැන් අපිට මොකක් හරි rename කරන්න පුළුවන්. rename කරන්න බෑ ඔක්කොම එකම නම. cut කරන්න පුළුවන්, copy කරන්න පුළුවන්, delete කරන්න පුළුවන්. හරි. තව මෙහෙම දේවලුත් කරන්න පුළුවන්. දැන් ඔය control එකයි shift එකයි එක නෙවෙයි ඔය අපි ඔය දේව වැඩ ටික කරන්නේ. මෙහෙම කරන්නත් පුළුවන්. මට ඕනේ මෙන්න මුලින් මේ ටික මෙහෙම select කරලා ඊටු ටික මෙහෙම තනින් තන මෙහෙම select කරන්න. මුලින් මේ ටික select කරලා තනින් තන මෙහෙම select කරන්න. හරි කොහොමද ඒක කරන්නේ? ඉස්සෙල්ලාම මුලින් අර පරාසයක් නේ select කරන්න ඕනේ. මේක click කරා. එක ළඟ තියෙන පරාසයක් නම් shift එක click කරා. මේක click කරා. දැන් තනින් තන shift එක අතහැරියා control එක press කරා. දැන් තනින් තන. අපෝ කියනවා
මේක ක්ලික් කරා shift එක press කරා මේක select කරා ඉස්සෙල්ලාම ඔය එක ළඟ එක select කරා දැන් shift එක අතහැරියා ඊට පස්සේ control එක select press කරා නැතුව select කරොත් මේ select කරපු එක නැති වෙනවා ඒ හින්දා අනිවාර්යෙන් control එක select කරන්න ඕනේ මේක select කරා shift එක මේකයි හරි shift එක අතහැරියා control එක දැන් select කරා control එක අතහැරියා දැන් select කරලා තියෙන්නේ දැන් delete කරන්න පුළුවන් දැන් invert selection එක press කරාම මේ බලන්න අන්න ඒක නැති ඒකෙන් අනිත් පැත්ත හරි ඔය ටික තමයි making selections වලින් කරන්න තියෙන්නේ පොඩි දෙයක් තමයි ලියන්න තියෙන්නේ හැබැයි ඒකෙන් අපි ගොඩක් දේවල් ඉගෙන ගත්තා හරි ඔයාලට ඒ කරපු දේ තේරුණාද මට කවුරු හරි කියන්න බලන්න තේරුණාද කියලා කරපු දේවල් ටික තේරුණාද ප්‍රශ්නයක් නැද්ද හරි තේරුණා ටික දාලා තියෙනවා එහෙනම් අපි ඉස්සරහට යමු ප්‍රශ්නයක් අහලා තියෙන මෙහෙම එකක් ඇර එකක් සිලෙක්ට් කරන්න බැරිද කියලා අහන්න තියෙනවා එකක් ඇර එකක් එහෙමනම් අර control එක තමයි මේ control එක press කරගෙන තමයි එකක් ඇර එකක් සිලෙක්ට් කරන්න වෙන්නේ වෙන නම් ක්‍රමයක් නැහැ අපිට මෙහෙම දෙයක් කරන්න පුළුවන් හැබැයි බලන්න මෙහෙම දෙයක් කරන්න පුළුවන් හිතන්න කොහොමද මෙතන දැන් ඔක්කොම ෆයිල්ස් ටික එක කොටේදී තියෙන්නේ මම ලොකු කරලා පෙන්නුවොත් එහෙම මෙතන තියෙනවා PowerPoint එකක් තියෙනවා PDF එකක් තියෙනවා අපිට ඕනේ මේ ෆයිල්ස් ටික PowerPoint ටික වෙනම වෙන් කරගන්න PDF ටික වෙනම වෙන් කරගන්න PowerPoint ටික වෙනම PDF ටික වෙනම ඒක කොහොමද කරන්නේ නිකම් මෙහෙම මේ වගේ බෑග්ග්‍රවුන්ඩ් එකේ මේක රයිට් ක්ලික් කරලා මෙතනින් group by කියන එකට ගිහින් type කියන එක දෙන්න පුළුවන්. නිකන් right click කරලා group by මෙතන type. එතකොට මේ තියෙන්නේ Microsoft PowerPoint presentation නේ. එතකොට මේ ටික. දැන් තියෙන්නේ PDF document. මෙතන උඩ click කරොත් මේ ටික select වෙනවා. මෙතන උඩ click කරොත් ඒ ටික select වෙනවා. මෙතන උඩ click කරොත් ඒ ටික select වෙනවා. දැන් මෙහෙම මේ වෙන් කරගන්න එක ඔයාලට කියලා දෙන්න කියලා නැහැ. වෙන් කරගන්න එක ඔයාලට කියලා දෙන්න කියලා නැහැ. මේ ඇත්තටම මේක තමයි මම කිව්වා ඔයාලට කලින්. Windows ගැන ඔයාලට මට එක දිගට දැන් හිතන්න මෙහෙම දැන් අද කරන Windows ගැන. ඊයේ සතියේ කරන්නේ ඒතකොට Windows වල දවස් 2යි මම කරන්නේ. එහෙම නැතුව එක දිගට Windows ගැන විතර මාසයක් කරොත් ඒ කියන්නේ අද පැය 3ක් කරනවා Windows හෙටත් පැය 3ක් කරනවා. ඔහොම එක දිගට දවස් 30ක්ම පැය 3ක් කරොත් ඒ කියන්නේ එක දිගට පැය 90ක් කරොත් එහෙම Windows ඒ ඔයාලා සම්පූර්ණ Windows උගන්නලා ඉවර කරන්න බෑ මට. ඒ තරම් මේකේ පොඩි පොඩි දේවල් ගණන් තියෙනවා. ඒ හින්දා ඔයාලට අර අත්‍යවශ්‍යම ටික විතරයි කියලා දෙන්න වෙන්නේ. වෙලාවත් එක්ක අනිත් ටික ඔයාලා දැන් මෙහෙම ඉන්නකම රයිට් ක්ලික් කරලා බලන්න මොනවද මේක තියෙන්නේ. මේ නිකන් ඉන්නකම බලන්න. ක්ලික් කරන්න එපා නිකන් බලන්න. ඊට පස්සේ දැන්
මෙතන තමයි view කියලා එකක් මොකද්ද මේ? අන්න extra large icons media. ඒ ටිකම තමයි මෙන්න මෙතනක් තියෙන්නේ මේ. කොහොම දවසකට එහෙම පොඩි දෙයක් හරි එහෙම ඉගෙන ගන්න. එතකොට ඔයාලා දැන් අවුරුදු 5ක් විතර යද්දි ඔයාලට Windows ඇත්තටම දෙයක් නැති වෙනවා. ඒ කියන්නේ අවුරුදු 5ක් විතර යද්දි Microsoft එකෙන් තව version එකක් අලුත් කරන්න පුළුවන්. Windows 25 වගේ එකක් රිලීස් කරන්න පුළුවන් Microsoft එකේ. කමක් නැහැ. මේකේ තියෙන විදිහම තමයි ඒ Windows 25 එක තියෙන්නේ. ලොකු වෙනසක් නැහැ. දැන් මම ඉස්සෙල්ලාම Windows ඉගෙන මම එහෙම Windows 10 ඉගෙනගෙන නැහැ. මම ඉස්සෙල්ලාම මේ පාවිච්චි කරේ Windows 98. ඊට පස්සේ Windows 2000 Windows XP. එතකොට ඒ දවස්වල ඉඳන් මම පොඩ පුරුදු වෙවි ආවා. ඉතින් මම ක්ලාස් එකට ගිහිල්ලා වෙනම සම්පූර්ණම Windows කියලා දෙයක් නැහැ. පොඩ පොඩි කාරණා පොඩ මේ වැරදි මේ එහෙම පොඩ ආවා. සමහර විට එක කරලා ගෙදරින් බැනුම් අහලක් තියෙනවා. ඒ සාමාන්‍ය දේවල්. පොඩ ඉස්සරහට ආවා. හරි අපි යන්න පාරකට. right. right. තියන්න important features කියලා. මේ දක්වා කරපු දේවල් important තමයි. හැබැයි ඔයාලගේ ටෙක්ස්ට් බුක් එකේ වෙනම තියෙනවා section එකක් important features කියලා. හරි. මෙහෙම මාතෘකාව කියන්නේ important features කියලා. ඔයාලා මේ දවස්වල A level කරලා හරි සමහර අය O level කරලා හරි මොනවා හරි කරලා ගෙදර ඉන්නවා නම් දැන් මෙතන ඇති සමහර අය ජොබ් කරන අය ඇති මේ ගෙදර ඉන්නවා නම් ගෙදර නිකන් නම් එපා මොකක් හරි වැඩක් කරන්න. දැන් අපි ගොඩාක් පස්සට ගිහිලා තියෙනවා. ඒ කියන්නේ දැන් ඉතින් ෆාස්ට් ප්‍රහාරයෙන් හින්දා පස්සට ගියා. මොනවා හරි කොරෝනා හින්දා ගොඩාක් පස්සට ගියා. ඊට පස්සේ මේ ආර්ථික අර්බුදයෙන් හින්දා තවත් ගොඩක් පස්සට ගියා. දැන් මේක ඇත්තටම කවදා ඉවර වෙයිද කියලා කියන්න බෑ ඇත්තටම. ඔයාලට කියන්නත් බෑ මට කියන්නත් බෑ. ලංකාවේ ඉන්න අයින්ට කියන්නත් බෑ. හරිද? ඒ හින්දා ඔයාලා මොනවා හදයක් කරන්න. ඒ කියන්නේ මම කියන්නේ IT ප්‍රයිවට් බලයින් කියලා. එක්ක IT බලන්න දවසකට. හරිද? නැත්තම් මොනවා හරි පොතක් කියවන්න. එක්ක මොනවා හරි වත්තේ පැලයක් හරි හිටවන්න. මොනවා හරි කන්න පුළුවන් දෙයක් නම් වඩා හොඳයි. ඒකට බඩගිනි වෙලාවට අලයක් හරි ගලවගෙන කෑවට. ඒ හින්දා මොනවා හරි කරන්න. අනිවාර්යයෙන්. හරි. ඒක ඉස්සරහට. මේ important features වලින් කරන්නේ හිතන්නකෝ දැන් එහෙනම් අපේ Windows පාවිච්චි කරනකොට මම දැනට මේ නම් පාවිච්චි නොකර ඉන්න මෙහෙම එක දේවල් එනවා. එක දේවල් එනවා. එතකොට මේ වගේ එකක් එනවා. මේ වගේ තියෙන්න පුළුවන්. මේ වගේ මෙහෙම රවුලන් තියෙන්න පුළුවන්. ඔහොම එක දේවල් එනවා. දැන් එන්නේ මේ දේවල් ගැන තමයි මම ඔයාලට මේ කියලා දෙන්නේ. දැන් මම මේකේ නෝට් එක දෙනවා කියලා කියන්නේ මේවා ඔයාලට අඳින්න වෙලාවක් නැහැනේ. ඒ හින්දා තමයි නෝට් එක දෙන්නේ. ඔයාලගේ ටෙක්ස්ට් බුක් එකේ තියෙනවා හැබැයි. කමක් නැහැ නෝට් එක දෙනවා. මේවට කියන නම් තමයි මම කියලා දෙන්න යන්නේ. ඒ හින්දා ඔයාලා මේ නම් ටික අනිවාර්යෙන් දැනගන්න. ඔයාලා මේ නම් ටික දැනගත්තේ නැත්නම් ඔයාලට දැන් කියන්නේ මෙහෙමයි. fold option කියලා මෙව එකක් එනවා. rectangle එකක් එනවා. නැත්නම් view කියලා තියෙන මෙව එකක්. එහෙම තමයි කියන්නේ. ඒ හින්දා මේ නම් ටික ඔයාලා අනිවාර්යෙන් දැනගන්න. මොනවද මේවට කියන හරිම නම. හරි. පළවෙනි එක තමයි dialog box. A movable window that is displayed on a screen in response to the user selecting the menu option. Typically small and it is depending.
movable window. දැන් මේක එක්තරා ආකාරයක window එක ඒක move කරන්න පුළුවන්. මේ වගේ එකට කියනවා අපි dialog box එකක් කියලා. ඒක මෙහෙම තියෙන menu options එක එක options තියෙන්න පුළුවන්. ඒ වගේ එකට තමයි කියන්නේ dialog box එකක් කියලා මම ඔයාලට අරන් පෙන්නන්නම්. දැන් මේ dialog box එකක් ඔයාලා ගන්න විදිහ නම් මතක තියාගන්න ඕනේ නැහැ. එහෙම dialog box එකක් දැක්කොත් ඔයාලා කියන්නේ. ඔයාලට මතක තියෙන්න ඕනේ මේ තියෙන dialog box එකක්. අන්න ඒකයි මට ඕනේ. දැක්කොත් අඳුර ගන්න පුළුවන්කම තියෙනවා. හරි මේ තියෙන dialog box එක. මේකේ size එක ලොකු කරන්න බෑ. මේක size එක මෙහෙම ලොකු කරන්න බෑ. move කරන්න පුළුවන් නේ. එක එක menu options තමයි තියෙන්නේ. දැන් මේ window එක නම් මෙහෙම size එක ලොකු කරන්න පුළුවන් නේ. dialog box එක බෑ. හරි තියාගන්න මේ ටික. ඒකට මේ වගේ එකට කියනවා dialog box එකක් කියලා. ඊට පස්සේ කියන්නේ tab කියලා. tab. මේ dialog box එකේම තියෙන මේ මෙතන general කියන tab එක. view කියන tab එක. search කියන tab එක. මේ dialog box එකේ තියෙන මේ dialog box එකේ නම තමයි folder options. folder options කියන dialog box එක. මේක general tab එක, view tab එක, search tab එක. ඔන්න ඔය වගේ. Provide dialog boxes with several pages of options. දැන් හරියට ගත්තොත් මේ dialog box එකේ නිකන් පිටුවක් වගේ තමයි. මේක තව පිටුවක්, මේක තව පිටුවක්, ඒ වගේ. හරි කියන්න මේක tab කියලා කියන්නේ provide dialog boxes with several pages of options. අප dialog box එක ගන්න. dialog box එක අරගෙන මේ තියෙන මේකේ tabs view කියන tab එක මේ එකින් එක යන්න පුළුවන්. අර පොතක පිටුවක් කරනවා වගේ තමයි. ඊට පස්සේ යන fields fields field එකක් කියලා කියන්නේ අපිට මෙන්න මෙතන මෙතන හරිය නමක් type කරන්න පුළුවන්. type entries into fields. එහෙම නමක් type කරන්න පුළුවන්. ඒ වගේ එකට තමයි අපි කියන්නේ field එකක් කියලා. කොහොමද field එකක් වලට පෙන්නන්න මෙන්න මෙහෙම. මෙතන තියෙනවා PowerPoint එක. මේක මම ෆයිල් එකේ ගිහිල්ලා මේක save as කරනවා. desktop එකේ දාන්න. මේ තියෙන්නේ. මෙතන type කරන්න පුළුවන් නේ. keyboard එකෙන් type කරන්න පුළුවන්. ඔකට කියනවා field එකක් කියලා.
ෆීල්ඩ් එකක් කියලා කියන්නේ මොනවද තමයි. රයිට් මෙන්න එකට කියන ෆීල්ඩ් එකක් කියලා. ඊට පස්සේ ලියන්න list boxes. list boxes. ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා chat box එකට දාන්න පුළුවන්. අපි කතා කරමු හරි ප්‍රශ්න. list box කියලා කියන්නේ enable us to make a choice from a list of options. අපිට මේ box එකේ තියෙන දේවල් වලින් කියන්නේ එක එක options වලින් තෝරගන්න පුළුවන්. box එකේ තියෙන දේවල් වලින් අපිට තෝරගන්න පුළුවන්. normal can selected one option. මේ එකකින් මේ ක්ලික් කරන්න පුළුවන්. can select many options. options කිහිපයක් වුණත් select කරන්න පුළුවන්. හරි බලන්න මේ මෙතන තියෙනවා මෙහෙම එක list එකක් තියෙනවා මෙහෙම තියෙනවා තව list එකක්. මේක මෙතන read mail එකෙන් ක්ලික් කරලා add කියන එක ක්ලික් කරොත් ඒ read mail කියන එක යනවා මේ පැත්තට. මේකේ තියෙන tool එකක් මෙතන ක්ලික් කරලා remove කරොත් මේ පැත්තට යනවා. ඊට පස්සේ මේව එකකින් ක්ලික් කරන්න පුළුවන් මේ වගේ එකට කියනවා list box එකක් කියලා. මෙතන තියෙනවා scroll bar එකක්. list box එකක් තියෙනවා scroll bar එකක් තියෙනවා. right තියන්න මේ ටික. තියන්න ඊට පස්සේ drop down එහෙම නැත්නම් pull down වෙනවා. drop down එහෙම නැත්නම් pull down වෙනවා. a list මම මේ කියලා ඉන්න a list that is not shown at first. list එකක් තියෙනවා ඒ list එක මේ විදිහට එකපාරම list එකක් විදිහට පෙන්වන්නේ නැහැ. can select one option. අපිට මේවා කින් එක select කරන්න පුළුවන්. only selected option be shown. only selected option be shown. select කරපු option එක පෙන්වනවා. මෙතන කියනවා මෙහෙම list එකක් තියෙනවා. ඒ list එක සම්පූර්ණයෙන් පෙන්වන්නේ නැහැ. අපිට මෙහෙම මේ පල්ලට මේක drop කරන්න මේක drop කරාම list එක එනවා. ඊට පස්සේ එකක් select කරන්න පුළුවන්. select කරපු එක පෙන්වනවා. හරි. drop down එහෙම නැත්නම් pull down වෙන කියලා කියන්නේ පෙන්න මේ වගේ එකක්. ඉන්න මම පෙන්නන්න. right save as කියන එකට ගියා. මේ දැක්කද මේ? මෙතන තියෙනවා save as type කියලා. එහෙම නැත්නම් මෙන්න මෙතන මේක ක්ලික් කරා. මේ මුලින් පෙන්නන්නේ නැහැ මොකවත්. නැත්නම් මෙතන තියෙන PowerPoint presentation කියලා. ඒක විතරයි දැනට පෙන්වන්නේ. මේක ක්ලික් කරා. දැන් මම මෙතන PDF select කරොත් එහෙම PDF කියන එක මෙතන වෙන්නවා.
අර සිලෙක්ට් කරපු එක විතරයි පෙන්වන්නේ. මෙහෙම මේක මෙනු එක ඩ්‍රොප් කරා outline කියන එක සිලෙක්ට් කරා. එතකොට මෙතනින් ඒක පෙන්වනවා. හරි ලියන්න බලන්න මෙන්න මේ ටික. ලියන්න රේඩියම් රේඩියම් රේඩියෝ බටන් සහ චෙක් බොක්ස් අතන මේ දැන් මේ දෙක නිකන් එකම වගේ. දැන් බලන්න මේක දිහා බලන්න මේක රේඩියෝ බටන් එක මේවට කියන්නේ චෙක් බොක්ස් කියලා. ඔය දෙක අර එකම වගේ වුණාට ඔය දෙකෙන් ගොඩක් ලොකු වෙනසක් තියෙනවා. හරි රේඩියෝ බටන් එකක් කියලා කියන්නේ මෙතන බලන්න මේ තියෙන දේ can select only one of the options from one radio button group. Can select only one of the options from one radio button group. At least one option should be selected. At least one option should be selected. හරි. ඔකට උදාහරණයක් කිව්වොත් එහෙම. ඔයාලට කොහේ හරි කවුරු හරි නැත්නම් Google Form එකක් පුරවන්න කියලා ලින්ක් එකක් දුන්නොත් එහෙම. දැන් සමහර අය Google Form fill කරලත් සමහර අය fill කරලා නැතුවත් ඇති Google Form එකක් කියන්නේ නිකම් ඇප්ලිකේෂන් ෆෝම් එකක් තමයි. ඒක ඔන්ලයින් තමයි fill කරන්න තියෙන්නේ. ඔන්ලයින් fill කරලා ඒක සබ්මිට් කරන්න තියෙන්නේ. මමත් සමහර වෙලාවල් වලට දීලා ඇති. ඒකේ රේඩියෝ බටන්ස් භාවිතා වෙන්නේ මෙන්න මෙතන. ඒ ඇප්ලිකේෂන් එකේ තියෙනවා ජෙන්ඩර් කියන පාර්ට් එකක්. ජෙන්ඩර්. ඒතකොට ඒකේ කොටස් දෙකයිනේ. මේල් කියන එකයි ෆීමේල් කියන එකයි. එතකොට ඒ දෙකෙන් ඔයාලා අනිවාර්යෙන්ම ඒ දෙකෙන් එකක් සිලෙක්ට් කරන්නම ඕනේ. මේල් සිලෙක්ට් කරොත් එයාට අර ෆීමේල් කියන එක සිලෙක්ට් කරන්න බෑ. මම මේ ඩයලොග් බොක්ස් එකක් වලට පෙන්නන්න. මේල් කියන එක සිලෙක්ට් කරොත් අනිවාර්යෙන් ෆීමේල් කියන එක සිලෙක්ට් කරන්න බෑ. ෆීමේල් කියන එක ඔයාලා සිලෙක්ට් කරනවා මේල් කියන එක සිලෙක්ට් කරන්න බෑ. හිතන්නකෝ මෙහෙම. මේ තමයි අද ජෙන්ඩර් කියන එක. මේක ජෙන්ඩර්. මේ මේල් කියන එක මේ ෆීමේල් කියන එක. දැන් කෙනෙක් මේල් කියන එක සිලෙක්ට් කරලා තියෙනවා. එයා දැන් අර ෆීමේල් කියන එක සිලෙක්ට් කරන් යනවා. මෙයා මේල් කියන එක සිලෙක්ට් කරලා තියෙනවා. මෙයා දැන් ෆීමේල් කියන එක සිලෙක්ට් කරන් යනවා. මේක සිලෙක්ට් කරොත් මොකද වෙන්නේ බලන්න. මේල් කියන එක නැති වෙලා තමයි ෆීමේල් කියන එක එන්නේ. මේල් කියන එක සිලෙක්ට් කරා. මේ දෙකෙන් මට මේ දෙකම සිලෙක්ට් කරන්න ඕන වුණා. ඒ දෙකම සිලෙක්ට් කරන්න බෑ. නේ? දෙකම සිලෙක්ට් කරන්න ඕන වුණා. මේ දෙකම සිලෙක්ට් කරන්න බෑ. මොකවත් සිලෙක්ට් කරන්න නැතුව ඉන්නත් බෑ. දෙකම සිලෙක්ට් කරන්න ඕන සිලෙක්ට් කරන්න බෑ. මොකද සිලෙක්ට් කරන්න නැතුව ඉන්නත් බෑ. හරි. ඒතකොට ඒකට උදාහරණයක් තමයි ජෙන්ඩර් කියන එක. මේක ලියාගන්න. Can select only one of the options from one radio button group. At least one option should be selected. At least one option should be selected.
right ඊළඟට අපි කතා කරමු රේඩියෝ sorry check boxes ගැන check boxes කියලා කියන්නේ බලන්න මේක දැන් මේකේ තියෙනවා මේ එක group එකක් මේක එක group එකක් මේකෙන් අනිවාර්යෙන් එකක් select කරන්න ඕනේ මේක තව group එකක් හරි බලන්න check boxes මේකෙත් තියෙන check box group මෙතන නම් තියෙන එක group එකයි can select more than one option or can select none from one checkbox group can select more than one option or can select none from one checkbox group හරි checkbox වල තියෙන්නේ ඒකේ අපිට එකක් select කරන්නත් පුළුවන් දෙකක් select කරන්නත් පුළුවන් කැමති නම් ඔක්කොම select කරන්නත් පුළුවන් මොකොත් select නොකර ඉන්නත් පුළුවන් ඒක ඕනම දෙයක් කරන්න පුළුවන් හැබැයි රේඩියෝ බටන් වල එහෙම ඕනම දෙයක් කරන්න බෑ අනිවාර්යෙන් එකයි select කරන්න ඕනේ checkbox වල එහෙම නෙවෙයි checkbox වල එකක් select කරන්න දෙකක් select කරන්න පුළුවන් ඔක්කොම select කරන්න පුළුවන් මොකක්ද select නොකර ඉන්නත් පුළුවන් කැමති දෙයක් select කරන්න පුළුවන් රේඩියෝ බටන් වල එහෙම නෙවෙයි රේඩියෝ බටන් වල අපිට අනිවාර්යෙන් එකයි select කරන්න පුළුවන් හරි බලන්න checkbox ලියන්න කලින් අපි මේක පොඩ්ඩක් කරලා බලමු මේ තියෙන checkbox මෙතන දැන් දෙකම select කරලා තියෙනවා මේ දෙකම select නොකර ඉන්නත් පුළුවන් නේ එකක් select කරන්නත් පුළුවන් එහෙම කැමති දෙයක් කරන්න පුළුවන් අපිට මේ ඔක්කොම select නොකර ඉන්නත් පුළුවන් checkboxes වල එහෙම කැමති දෙයක් select කරන්න පුළුවන් රේඩියෝ බටන් වල එහෙම නෙවෙයි checkboxes වල උදාහරණය තමයි හිතන්නකො අපිට තියෙන certificates ගන්න මොනවා හරි external certificates අපි හිතමු qualifications කියලා qualifications සමහර අයට qualifications ගොඩක් තියෙන පුළුවන් O level A level diploma degree සමහර අයට එකක් විතරක් තියෙන්න පුළුවන් සමහර අයට මොකක්ද නැති වෙන්නත් පුළුවන් ඒක තමයි checkbox වලට උදාහරණයක් රේඩියෝ බටන් වලට මම තව උදාහරණයක් කියන්නම් online application පුරවද්දී අහන blood group කියලා blood group අර positive negative කියන කතන්දර අයින් කරලා ගත්තොත් නම් blood group හතරක් තියෙනවා A B AB O එතකොට ඕකෙන් අපි කිහිපයක් select කරනවද නැහැ අපි අනිවාර්යෙන් එකයි select කරන්න ඕනේ මොකද මිනිස්සෙක් ඇඟේ තියෙන එක වර්ගයයි මොකක්ද select කරන්න නැතුව ඉන්න එතකොට ලේ නැති මිනිස්සෙක් වෙනවා ඒ හින්දා රේඩියෝ බටන් වල අනිවාර්යෙන් එකක් select කරන්න ඕනේ checkbox වල එහෙම අපිට කැමති දෙයක් කරන්න පුළුවන් select කරන්න පුළුවන් නොකර ඉන්නත් පුළුවන් එකක් select කරන්න පුළුවන් ඒක ප්‍රශ්නයක් නැහැ right ලියන්න මේක ඊට පස්සේ ලියන්න slider හරි ලියන්න බලන්න ඊට පස්සේ මම මේක මේ ඔයාලට කියලා දෙන්න මොකද්ද මේකෙන් වෙන්නේ කියලා slide එකේ මොකද වෙන්නේ slide එකෙන් වෙන්නේ can use a slider to increase or decrease a value එක increase කරන්න හරි decrease කරන්න හරි කියලා
කරන්න තමයි ස්ලයිඩ් එක භාවිත කරන්නේ. ඉන්ක්‍රීස් කියන්නේ වැඩි කරනවා මේ. දකුණු පැත්තට කළොත් මේක වැඩි වෙනවා. ඩික්‍රීස් කියන්නේ අඩු වෙනවා. අඩු වෙනවා කියන්නේ වම් පැත්තට කළොත් මේක අඩු වෙනවා. මෙතන වොලියුම් එක මේක දකුණු පැත්තට කරොත් වැඩි වෙනවා. වම් පැත්තට කරොත් අඩු වෙනවා. මේකේ දශම සංඛ්‍යා නැහැ. ඔක්කොම තියෙන පූර්ණ සංඛ්‍යා. දැන් කාට හරි මේක වොලියුම් එක 50.5ට වැඩි කරන්න ඕනොත් එහෙම බෑ. 50 පුළුවන් 51 පුළුවන්. හරි ඒක Windows වල තියෙන්නේ මෙතන මම ඒක පෙන්නන්නම් ඔයාලට. මේ තියෙන්නේ මෙතන 50යි. දැන් පොඩ්ඩක් වැඩි කරොත් 51යි. දැන් ආයෙ වැඩි කරොත් 52යි. එතකොට එන්න වොලියුම් එක වැඩි වෙනවා. මෙහෙම කරොත් එහෙනම් බිඳුවයි. මේක අනිවාර්යෙන් මේක පූර්ණ සංඛ්‍යාව විතරයි තියෙන්නේ. මේකට කියන්නේ ස්ලයිඩර් එකක් කියලා. ඊට පස්සේ තියෙනවා ස්පිනර් කියලා එකක්. ස්පිනර්. මේක ස්ලයිඩ් එකට වඩා ටිකක් ඇඩ්වාන්ස් මේක. can be used for increase or increment or decrement value. value එකක් increment කරන්නයි decrement කරන්නයි තමයි මේක භාවිත කරන්නේ. හරිද? හැබැයි මේකේ දශම සංඛ්‍යාව නම් ටයිප් කරන්න පුළුවන්. දශම සංඛ්‍යාව එකින් එක වැඩි කරන්නත් පුළුවන්, ටයිප් කරන්නත් පුළුවන්. අප් එකෙන් වැඩි වෙනවා, අප් ඇරෝ එකෙන් වැඩි වෙනවා, ඩවුන් ඇරෝ එකෙන් අඩු වෙනවා. අපිට මෙතන ටයිප් කරන්නත් පුළුවන්. හරි මම මේක ඔයාලා දැන්නම ක්ලියර් කරනවා මම මේක පෙන්නලා ඉන්නම්. ඊට පස්සේ අපි මේක එකක් දාගන්න. හරි PowerPoint එක මම ගන්නවා මෙන්න මේ ඉමේජ් එක මේ. මෙතන තියෙනවා height කියලා මේ. මේක එකින් එක වැඩි කරනවා මේ. ඒකට වැඩි වෙනවා මේ. ඊට අනුරූපව මෙතන width එකත් වැඩි වෙනවා. වැඩි වෙනවා අඩු වෙනවා. මේකට කියන්නේ ස්පිනර් කියලා. මට මෙතන ටයිප් කරන්න පුළුවන් මේ. මෙහෙම සිලෙක්ට් කරා 3.5 ටයිප් කරා. ඒකට වැඩි වෙනවා. නැත්නම් 1.0 නැත්නම් 1.2.5 නැත්නම් 1.0.5 ඕනම දෙයක් ටයිප් කරන්න පුළුවන් මට. ස්ලයිඩර් එකේ එහෙම නැහැ. ස්ලයිඩර් එකේ ටයිප් කරන්න බෑ. ස්පිනර් එකේ ටයිප් කරන්න පුළුවන්. දැන් මෙතන තියෙන්නේ ස්ලයිඩර් එකක් නේ. මේක ස්ලයිඩර් එකක් නේ. මේක ස්ලයිඩර් එකක්. මෙතනත් තියෙන්නේ ස්ලයිඩර් එකක්. මෙතන තියෙන්නේ ස්පිනර් එකක් නේ. මේකකින් එක අඩු වැඩි කරන්න පුළුවන් ටයිප් කරන්න පුළුවන්. හරි ලියා ගන්න මේක. හරි දැන් වෙලාව 11:01යි ඔයාලට බ්‍රේක් එකක් දෙන්නම්. අපි ක්ලාස් එක 11:20ට පටන් ගමු. සෙෂන් එකෙන් අවුට් වෙන්න එපා. කවුරු හරි අවුට් වුණොත් එහෙනම් කලින් ලින්ක් එකෙන් ඔයාලා මේ සෙෂන් එකට ජොයින් වෙන්න. හරි දැන් ඔයාලා බ්‍රේක් එක ගන්න. 11:20ට අපි ක්ලාස් එක ආපහු පටන් ගමු. අපි ඒකට අන්තිමට කතා කරේ ස්පිනර් කියන එක. අද මේ දක්වා කරපු දේවල් ඔයාලට මට පොඩ්ඩක් කියන්න බලන්න තේරුණාද කොහොමද නැත්නම් තේරුනේ නැද්ද පොඩ්ඩක් chat box එකේ දාන්න බලන්න. නැත්නම් අවුලක් නැද්ද? ප්‍රශ්න තියෙනවා අනිවාර්යෙන් මේ ටාස්ක් වෙලාවේ මයික් එක අන්මියුට් කරලා කතා කරන්න. එහෙම නැත්නම් chat box එකේ දැම්මත් කමක් නැහැ.
කරපු දේවල් අවුලක් නැද්ද? එකක් කියන්න බලන්න. ඔව් හරි. අනිවාර්යයෙන්ම මම නෝට් එක ගෲප් එකට දානවා. මොකද මම සම්පූර්ණයෙන්ම නෝට් එක මේ කරලා දැන් ඒ කියන්නේ උගන්වලා ඉවර වෙනකන් තමයි ඔයාලට නෝට් එක දාන්න හිටියේ නැත්නම් අර බාගට කියලා දැම්මත් වැඩක් නැහැ. ඒ කියන්නේ අද මම මේ Windows කියන නෝට් එක ඔයාලත් එක්ක ඩිස්කස් කරලා ඉවර කරන ඊට පස්සේ මම මට ඔයාලට ගෲප් එකට දාන්න පුළුවන්. ඒ රූප ටික අනිවාර්යෙන් බලන්න ඕනේ. එතකොට දැන් ඩයලොග් බොක්ස් එකක් කියන්නේ මොකක්ද? ටැබ් එකක් කියන්නේ මොකක්ද? ඒ ටික ඔයාලා හරියට අවබෝධ කරගන්න පුළුවන්. රයිට්. අපි එහෙනම් ඉස්සරහට යමු. ඊට පස්සේ අපිට තියෙන්නේ මෙන්න මේ දේ. මේක රයිට්. ලියන්න කම්ප්‍රෙසින් කියලා. කම්ප්‍රෙසින් කියලා ලියලා පොඩ්ඩක් මේ ටික ලියන ගමන් පොඩ්ඩක් තේරුම් ගන්න බලන්න මොකක්ද වෙන්නේ කියලා. මම මේකත් ගොඩක් වැදගත් දෙයක්. මේකත් මම කියලා දෙනවා කොහොමද කරන්නේ කියලා කියලා දෙනවා. මේ ටික ලියන ගමන් පොඩ්ඩක් බලන්න මොනවද තියෙන්නේ කියලා. right මොකක්ද මේක කියන්නේ? decrease the size of a file or folder without changing the contents. file එක හරි folder එක හරි දැන් folder එක size එකක් folder එකක විතරක් size එකක් නැහැ. folder එකකට files දැම්මොත් විතරයි size එකක් ඒ folder එකට එන්නේ. දැන් මෙතන ඔයාලා වැරදියට තේරුම් ගන්න එපා මේකේ තියෙන්නේ decrease the size of the folder කියලා. folder එකට file එකට files දැම්මොත් විතරයි size එකක් එන්නේ. හරි. content එක වෙනස් කරන්නේ නැතුව ඒ කියන්නේ ඇතුළේ තියෙන දේවල් වෙනස් කරන්නේ නැතුව කොහොමද size එක අඩු කරන්නේ? අන්න ඒකට තමයි කියන්නේ compressing කියලා. ඔක් හරියටම සිංහල වචන කිව්වොත් තේරෙනවා නැත්නම් පොඩි කරනවා වගේ දෙයක්. also called zip file. අපි compress file එකට කියනවා zip file එකක් කියලා. මේකට තව compress කරන තව software එකක් ඕන වෙනවා. ඒ software එකේ නම තමයි WinRAR කියන software එක. WinRAR කියන software එකක් ඕන වෙනවා. හරි මම මේකට උදාහරණයක් කියන්නම් මෙහෙම. දැන් ඔයාලා හිතන්නකෝ කොහේ හරි ට්‍රිප් එකක් යනවා කියලා. ඔයාලගේ ගෙදර අල්මාරියේ තියෙන ඇඳුම්. දැන් මේ අල්මාරියේ තියෙන ඇඳුම් ටික ඔක්කොම ට්‍රිප් එකට ගෙනියන්න ඕනේ. මොකද කරන්නේ? ඔයාලා බෑග් එකක් අරන් ඒ ඇඳුම් ටික කොහොම හරි පොඩි කරලා අල්මාරියේ තියෙන ඇඳුම් ටික ඔක්කොම බෑග් එකකට දාගත්තා. අන්න ඒක තමයි කම්ප්‍රෙසින් කියලා කියන්නේ. කම්ප්‍රෙසින් වල වැදගත් දෙයක් තමයි ෆයිල්ස් වල තියෙන දේවල් වෙනස් වෙන්න බෑ. දැන් හිතන්න අල්මාරියේ තියෙන ගවුමක් පොඩි කරලා බෑග් එකට දැම්මට පස්සේ බෑග් එකේදී ඒක පරිසමක් වෙන්නේ නැහැ. ඒ වගේ තමයි ඒ කම්ප්‍රෙස් වෙච්ච එක වෙනස් වෙන්න බෑ. ඊට පස්සේ ට්‍රිප් එක ගිහිල්ලා ගෙදර ආවට පස්සේ අපි මොකද කරන්නේ? බෑග් එකේ තියෙන දේවල් ටික පිළිවෙලට අල්මාරිය ආය අහුරනවා. ඒකට කියනවා ඩීකම්ප්‍රෙසින් කියලා. කම්ප්‍රෙසින් එකේ අනිත් පැත්ත. හරි. එතකොට දැන් බලන්න මෙන්න මේ ෆයිල් එක. මේ ෆයිල් එකේ සාමාන්‍ය සයිස් එක මෙගාබයිට් 132යි. මේක කම්ප්‍රෙස් කරපු ෆයිල් එක. මේක සයිස් එක 129යි. දැන් මහා ගොඩක් අඩු වෙන්නේ නැහැ. දැන් 132 සයිස් එක මෙගාබයිට් 10කට වඩා මෙගාබයිට් 10ක් වගේ වෙන්න එහෙම අඩු වෙන්නේ නැහැ. එහෙනම් අල්මාරියේ තියෙන ඇඳුම් ටික ඔක්කොම සාක්කුවේ දාගෙන යන්න පුළුවන්. ඒ හින්දා යම් ප්‍රමාණයක් අඩු කරගන්න පුළුවන්. හරි. දැන් බලන්න කොහොමද මේක කරන්න කියලා. හරි මෙන්න මෙහෙමයි මේක කරන්නේ. කම්ප්‍රෙස් කරන්න මෙන්න මෙහෙමයි. අනිවාර්යෙන් අර WinRAR කියන software එක ඕන වෙනවා. software එක ගොඩක් ලොකු size එකක් නෙවෙයි. පොඩි software එකක්. මෙතන මම ඔයාලට software එක පෙන්නන්න මේ තියෙන software එක. මේ size එක මෙගාබයිට් 3.16ක්. size එක මෙගාබයිට් 3.16ක්. පොඩි software එකක් තමයි WinRAR කියලා කියන්නේ. හරි මම ගන්නවා මෙන්න මේ folder එක.
මේ ෆෝල්ඩර් එකේ size එක මෙගාබයිට් 39.7යි. ඒ size එක මෙන්න මේ ඇතුලේ තියෙන ෆයිල් වල size එක තමයි ඔය 39.7 කියලා කියන්නේ. size එක බලා ගන්න මෙහෙමයි මේක right click කරා properties කියලා. මේ 39.7යි. එහෙමත් නැත්නම් මේක click කරා alt key එකයි enter key එකයි press කරා. එතකොටත් එනවානේ size එක 39.7යි. දැන් මෙන්න මෙහෙමයි compress කරන්න. දැන් හොඳට බලා ගන්න. මේ ෆෝල්ඩර් එක උඩ right click කරන්න ඕනේ. මෙහෙම නිකන් පැත්තක right click කරාට එන්නේ නැහැ මේ. එතකොට මේක ටිකයි තියෙන්නේ. ෆෝල්ඩර් එක උඩ right click කරොත් මේකේ ගොඩක් තියෙනවා මේ. ෆෝල්ඩර් එක උඩ right click කරා මෙතන තියෙනවා add to archive කියලා. add to archive. අපි ආයි size එක බලමු. මේකේ size එක 39.7යි. දැන් මේක compress කරලා අඩු කරන්න යන්න. බලන්න කරන්නේ කියලා. right click කරා මේක දුන්නා. ඊට පස්සේ මෙතනත් ආව dialog box එකක් මේ. මේක dialog box එක. මේවා tabs ඔය. දැන් මේව අඳුර ගන්න පුළුවන් වෙනවා ඔයාලට. ඊට පස්සේ මෙන්න මෙතනින් දෙන්න ඕනේ format එක දෙන්න ඕනේ zip කියන එක. මේ format එක zip කියන එක දෙන්න ඕනේ. එහෙනම් zip කියන format එක දෙන්න ඕනේ. මේක දුන්නා. නිකම්ම ඕකේ කරන්නයි තියෙන්නේ. right. දැන් බලන්න මෙන්න මේ වගේ icon එකක් ආවා. මේ වගේ icon එකක් ආවා. මේක තමයි compress කරපු file එක නේ. compress කරපු file එක. මේ belt එකක් දාලා හිර කරලා තියෙන්නේ. right click කරලා බලුවා properties. අන්න 37.3යි. 37.3යි. දැන් මම මේක අයින් කරනවා. shift එක delete එක. අපි බලමු අර delete this කියන ෆයිල් එකේ ඔක්කොම දේවල් ටික තියද කියලා. මේක double click කරා. double click කරාම open වෙන්නේ අර software එකෙන් නේ. අන්න ඒකේ තියෙනවා delete this කියන folder එක. ඒක click කරාම මෙන්න අර ෆයිල් ටික ඔක්කොම ටික තියෙනවා නේ. අර ෆයිල් ටික ඔක්කොම ටික තියෙනවා. මේ compress කරපු එක. මේක කොහොමද? දැන් මේක format එක බලමු. දැන් මෙතන තියෙනවා මේක extension එක. මෙන්න මේක කියලා නේ. .zip .zip කියන්නේ මෙන්න මෙහෙම. මේකනේ ෆයිල් නේම් එක delete this .zip. ඔය zip එක view කරන්න පුළුවන් මෙන්න මෙතන. delete this .zip. right click කරලා බලා properties කියලා බලා ගන්නත් පුළුවන්. මේ මෙතන තියෙන zip එක. type එක එහෙම නැත්නම් extension එක. මම එකම දේ ඔයාලට නැවත කියන්නේ. එතකොට ඔයාලට ඔළුවට යන එක. එහෙම නැත්නම් මේක click කරලා alt key එකයි enter key එකයි. මේක නිකන් මෙහෙම single click කරා alt key එකයි enter key එකයි. එතකොටත් අර type එක බලා ගන්න පුළුවන්. right. අපි දැන් මේක සාමාන්‍යයෙන් decompress කරමු. decompress කියලා කියන්නේ compress කරන එක අනිත් පැත්ත. එතකොට මේකේ size එක ආපහු වැඩි වෙනවා. 37.3 තියෙනක 39ක් 39 ගණක් වෙනවා. right click කරා මෙන්න මෙතන extract here කියන එක දෙන්න ඕනේ. right click කරා extract here. extract here. අන්න දැක්කද ආපහු වර folder එක ආවා. ආපහු වර folder එක මම ආයෙ කරන්න. right click කරා extract here. right එතකොට අර folder එක ආවා. ඒත් ඉතින් අර ටිකම තියෙනවා නේ. ඒ ටික ඒ ටිකම තියෙන ප්‍රශ්නයක් වෙන්නේ නැහැ.
මේ 39.7යි. ඒ සයිස් එකේ විතර ගන්න. මම අර කිව්ව උදාහරණ හොඳට මතක තියාගන්න. ඔයාලා ගෙදර අල්මාරියෙන් ගවුමක් කොහේ හරි මේ ට්‍රික් එකට ගුලි කරලා බෑග් එකට දාගෙන ගියාම ඒක පරිසමක් මොකවත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ ෆෝල්ඩ් එකක් කම්ප්‍රෙස් කරලා කියන ෆයිල් කන්ටෙන්ට් එක වෙනස් වෙන්නේ නැහැ. හැබැයි අර software එක අනිවාර්යෙන් තියෙනවා. මෙන්න මේ software එක අනිවාර්යෙන් තියෙනවා. Google එකේ type කරලා download කරන්න පුළුවන් download WinRAR කියලා ගහපු ගමන් මේ link එකට ගිහිල්ලා අපිට ඒක download කරගන්න පුළුවන් පොඩි software එකක්. right මම හිතනවා මේක ලියාගත්තා කියලා. right අපි යමු ඊළඟට. ඊළඟට තියෙන්නේ antivirus software. antivirus software. දැන් antivirus softwares ගැන නැත්නම් virus ගැන ඔයාලට හැමතැනම වගේ තියෙනවා. use of IT වලත් තියෙනවා. introducing the Windows 10 වලත් තියෙනවා. web browsing වලත් මම හිතන්නේ තියෙනවා. හැමතැනම වගේ antivirus software ගැන තියෙනවා. දැන් මම මේ තුනම දාලා තියෙන්නේ මොකද text book එකේ තියෙන මම note එකට ගන්නවා. හරි. මොකක්ද මේ antivirus software එක කියලා කියන්නේ? Special software program written to track and trap the virus programs and permanently destroy the viruses. virus කියන්නේ software එකක්. virus කියන්නේ කවුරු හරි මිනිස්සෙක් හදපු software එකක්. ඒ හදපු software එක නැත්නම් ඒ virus track and trap කොහෙද යන්නේ මොනවද කරන්නේ? ඒ virus කොහොමද අකර්මණය කරන්නේ? ඒ වගේ දේවල් කරන්නේ මේ antivirus software වල. එහෙම නැත්නම් ප්‍රතිvirus මෘදුකාංග වල. ප්‍රතිvirus මෘදුකාංග වල. එතකොට මේ virus හදන්නේ intelligent people. ඒ කියන්නේ ගොඩක් ඉගෙන ගත්ත කට්ටිය. antivirus software හදන්නේ ගොඩක් ඉගෙන ගත්ත කට්ටිය. දැන් පොදු වර්ග දෙකක් ඉන්නවානේ. දැන් මේ දවස්වල පොදු ගැන කතා කරන හින්දා අපි කතා කරලා නැහැ. පොදු වර්ග දෙකක් ඉන්නවා. එක සමහර වර්ගයක් තමයි ඒ කට්ටිය කන්න නැහැ, බොන්න නැහැ. ඉන්න තැනක් නැහැ. ඒ කට්ටිය අර ජීවත් වෙන්න හොරකම් කරනවා. කරන්නේ වැරදි නක් කරන්නේ ඇත්තටම වැරදි වැඩක්. හැබැයි ඉතින් කමක් නැහැ කියලා කියනකොට ජීවත් වෙන්න දෙයක් නැහැ. ඒක නිසා හොරකම් කරනවා. මහා පරිමාණයෙන් මේ පොඩිකට හොරකම් කරනවා. හරි. පොල් කෙලියක් කනවා ගෙදරකින් පාවිච්චි එකක් කරනවා. සමහර හොරු වර්ග ඉන්නවා. ඒ කට්ටිය මේ එහෙම දුප්පත් නැහැ. යාළුවා සල්ලිත් තියෙනවා. හරිද? හොඳට ඉගෙනගෙනත් තියෙනවා. ඊට පස්සේ එයාලා කරන්නේ ඒ ඉගෙනගත්තු දැනුම භාවිතා කරලා හොරකම් කරනවා. එතකොට මේ වෛරස් හදන්නේ ඒ වගේ අර දෙවෙනි වර්ගයේ හොරු කට්ටියක්. හරි එතකොට ඒකට ඉන්ටෙලිජන්ට් people ගොඩක් බුද්ධිමත් අය. inbuilt antivirus program in Windows 10 ඒකට කියන Windows security කියලා. මොකක්ද මේ inbuilt කියලා කියන්නේ? inbuilt කියලා කියන්නේ ස්ථාපිත කරලා තියෙනවා කියන එක. හරි. දැන් මම මේ කියලා දෙන operating system එක Windows 10 කියන එකනේ. ඔයාලා කලින් operating systems ගැන අහලා තියෙනවා. Windows 8.1 නැත්නම් Windows 8, Windows 7, Windows XP. ඔය Windows 10 වලට කලින් versions වල antivirus software එකක් ආවේ නැහැ. ඒ කියන්නේ අපි operating system එක දාලා virus antivirus program එකක් වෙනම දාන්න ඕනේ. operating system එක දාලා antivirus program එකක් වෙනම දාන්න ඕනේ. ඒ අපිට ඒ අදාළ virus දේවල් computer virus වලින් computer එකේ හානි වළක්ව ගන්න. හැබැයි Windows 10 වල තියෙන වාසිය තමයි ඒකට ඒ Microsoft එකෙන්ම virus guard එකක් ඇතුළත් කරලා තමයි යවන්නේ. එතකොට අපිට Windows 10 install කරලා virus guard එකක් ආපහු දාන්න ඕනේ නැහැ. ඒකත් එක්කම virus guard එකක් එනවා. හරි. ඒක අපි කොහොමද open කරගන්නේ කියලා මම පෙන්නන්නම් ඔයාලට. මෙතන තියෙන taskbar එකනේ. taskbar එක. මෙතනින් තියෙනවා ඉහළට arrow එකක් තියෙනවා show hidden icons කියලා arrow එකක් තියෙනවා. මේක click කරන්න.
ක්ලික් කරාට පස්සේ මෙතන තියෙන මේ වගේ ෂීල්ඩ් එකක් වගේ අයිකන් එකක් නේ. මේ තියෙන Windows security. Windows security. මේ ඒකේ නම තමයි Windows security. හරිද? මේක ඩබල් ක්ලික් කරාට පස්සේ අර virus guard එක ඕපන් වෙනවා. නැත්නම් antivirus program එක ඕපන් වෙනවා. අපිට මේකින් එක කිල්ලා මෙහෙම බලන්න පුළුවන්. හරි. එතකොට virus guard එකක් දැන් මම වෙනම virus guard එකක් install කරලා නැහැ. මම මේකට දාලා තියෙනවා USB antivirus program එකක්. ඒ කියන්නේ දැන් pen එකක් connect කරපු ගමන් pen එක scan වෙලා එන program එකක් මම මේකට දාලා තියෙනවා. pen එක connect කරපු ගමන් pen එක scan වෙලා එන program එකක් මේකට දාලා තියෙනවා. USB security එකක් දාලා තියෙනවා. ඒක Windows 10 එක virus guard එකක් එනවා. ඒකට තමයි කියන්නේ inbuilt antivirus program කියලා නැත්නම් inbuilt program Windows 10. right මේක ලියා ගන්න. හරි නේද? right ඊට පස්සේ අපි යන්නේ එතනින් හරි best practices. best practices කියන්නේ සාමාන්‍ය හොඳ පුරුදු. දැන් කොරෝනා කාලේ මොනවද best practices? එහෙම නැත්නම් හොඳ පුරුදු කියන්නේ මොනවද? කොරෝනා කාලේ මාස්ක් එක දාන්න, ගෙදරින් එක්කෙනෙක් එළියට බහින්න, මීටරේ උඩින් යන්න ඒක තමයි හොඳ පුරුදු. එතකොට කම්පියුටර්ස් පාවිච්චි කරද්දී තියෙනවා හොඳ පුරුදු. ඒකනේ තමයි කියන්නේ. run the virus scanning once a month. මාසෙකට සැරයක්වත් virus scan එකක් දෙන්න කියලා කියනවා. කම්පියුටර් පාවිච්චි කරද්දී මාසෙකට සැරයක්වත් virus scan එකක් දෙන්න. It was can turn on real-time protection feature that comes along with the virus guard program. virus guard program එකේ තියෙන real-time protection කියලා. real-time protection කියලා කියන්නේ මේ මොහොතේ වෙන එකක් එයා මේ capture කරගන්න. මොකක් හරි ආපු ගමන් එයා capture කරගන්නවා. ඒක මම on කරන විදිහ ඔයාලට කියලා දෙන්නම්. ඒක on කරන්න කියලා කියනවා. ඊට පස්සේ කියනවා do live updates regularly. live updates කරන්න කියලා කියනවා. නැත්නම් එක්කෝ අපි manual කරන්න ඕනේ. ඒ කියන්නේ අපි හැමදාම සාම අප්ඩේට් කරන්න ඕනේ. එහෙම නැත්නම් automatic update option එක on කරලා තියෙන්න ඕනේ. එතකොට කම්පියුටර් එකම automatically update කරගන්නවා. ඊට පස්සේ කියනවා establish USB antivirus protection. අන්න මම කිව්වේ USB security එකක් දාන්න කියලා. ඒක තමයි මේක. USB antivirus protection එකක් දාන්න කියලා කියන්නේ. නැත්නම් install කරන්න. හරි මම මේ ටික කරන්නේ කොහොමද කියලා මේ බලන්නම් පොඩ්ඩක් හිතන්න ලියන්න කමෙන්ට් එක. virus scan එකක් කරන්න කියලා කියනවා. ඊට පස්සේ real time protection. හරි. ඉස්සෙල්ලාම අපි virus guard එකට යන්න ඕනේ. මේ ටික බලන්න. කොහොමද යන්නේ? ඔතන ක්ලික් කරා. මේක ඩබල් ක්ලික් කරා. හරි. දැන් මේක කොහොමද අපි ස්කෑන් කරන්නේ? virus and threat protection වලට ගියා. මෙතන තියෙනවා scan options කියලා නේ. scan options. හරි. මේ මෙතන scan options ගොඩක් තියෙනවා නේ. අන්න බලන්න. දැක්කද මේවා රේඩියෝ බටන් නේ. එකක් ක්ලික් කරද්දී අනිත් එක නැති වෙනවා නේ. මේවා අපිට කැමති විදිහට full scan කරනවා වඩා හොඳයි. scan දෙන්න තියෙනවා. full scan එක නම් ටිකක් වෙලා යනවා. full scan එකට ඒක ටිකක් ඉක්මනට කරගන්න පුළුවන්. මෙහෙමයි යන්නේ. මෙතෙන්ට ගියා virus guard එකට ගියා. virus and threat protection කියන එකට ගියා. මෙතන scan options. ඊට පස්සේ තියෙනවා real time protection. අන්න කොහොමද ඒක on කරගන්නේ? real time protection එක on කරගන්න මෙන්න එහෙම. ඒත් මේකට ගියා.
මෙතන තියෙනවා virus and threat protection. මෙතන තියෙනවා manage settings කියලා. manage settings. අන්න. දැන් මේක on වෙලා තියෙනවා. බලමු මේක off කළොත් මොකද වෙන්නේ කියලා. off කරා. අන්න මෙහෙම එකක් ආවා නේද? notification එකක් ආවා. මෙයා කියනවා මේ ඒක on කරන්න කියලා කියනවා. මේ turn on virus protection. මේ real time protection එක on කරන්න කියලා කියනවා. දැන් අපෝ on කරා. update කරන්න කියලා කියනවා. live updates. බලමු කොහොමද updates කරන්න කියලා. මේ තියෙන check for update. මෙතනින් update check කරගන්න පුළුවන්. හරි. මම මේක automatic update on කරලා තියෙනවා. බලන්න අන්තිම update එක වෙලා තියෙන කීයද කියලා. 2022 7/11 වෙනිදා. අද 7/12 වෙනිදා. ඒ කියන්නේ ඊයේ දැන් 7/46ට තමයි update එක වෙලා තියෙන්නේ. මම දන්නේ නැහැ update වෙලා. එතකොට automatic update on කරාම automatically update වෙන ප්‍රශ්නයක් නැහැ. ඊට පස්සේ අපිට පුළුවන් USB antivirus program protection එකක් දාගන්න පුළුවන්. PC කියන එකට ගියාම software එකක් තියෙනවා. මේක ගොඩක් හොඳ software එකක්. Smedo කියලා software එකක් තියෙනවා. මේ තියෙන්නේ. මෙන්න මේක තමයි icon එක. මෙන්න මේක තමයි icon එක. icon එක ටිකක් පොඩිවට පේන්නේ. මේක size එක ගොඩක් ලොකු size එකක් නෙවෙයි. megabyte 1.98ක්. megabyte 1.98ක් තමයි මේ Smedo කියන එකේ size එක. ඒක දාලා තියනවා නම් මොකද වෙන්නේ? pen එකක් connect කරපු ගමන් computer එකට automatically scan කරලා ගන්නවා. pen එකක් connect කරපු ගමන් automatically scan කරලා ගන්නවා. right මේ ටික ලියන්න බලන්න. මේ ටික ලියන්න බලන්න. ඊළඟට ලියන්නේ user accounts. user accounts. user account එකකින් කරන්නේ මෙහෙම දෙයක්. අපි computer එකට ඇතුල් වෙන්නේ user account එකක් කරහා. user account එකක් කරහා. හිතන්නකෝ මේ ඔයාලා හරි ගෙදරකට ඇතුල් වෙනවා කියලා. ඒකට ගෙදරකට ඇතුල් වෙන්නේ ඔයාලගේ ගෙදර තියෙන ප්‍රධාන දොරෙන්. එහෙනම් වෙන දොරකින් වුණත් ඇතුල් වෙන්න පුළුවන්. ඒ වගේ එකක් තමයි user account එකක් කියලා කියන්නේ. ඒකට තියෙන password එකක්. password එකක් දාන්න පුළුවන්, නොදාන්නත් පුළුවන්. හරි. for multiple people එකම ගෙදර කිහිප දෙනෙක් එකම කම්පියුටර් එක පාවිච්චි කරනවා නම් user accounts කිහිපයක් තියාගන්න පුළුවන්. ඊළඟ එකම ගෙදර කිහිප දෙනෙක් ඉන්නවා. එයාලා තියෙන වෙන වෙනම කාමර. ඒ වගේ. නැත්තම් user account එකම user account එක පාවිච්චි කරන්නත් පුළුවන්. user account කිහිපයක් පාවිච්චි කරන්නත් පුළුවන්. එකම ගෙදර කාමර හදලා ඉන්නත් පුළුවන්. කාමර හදන්න නැතුව ඉන්නත් පුළුවන්. හරිද? එතකොට මේ user accounts වලින් වෙන්නේ everyone can have their own account to keep their data separately. ඒ data ටික වෙනම තියාගන්න තමයි user account එකක් භාවිත කරන්නේ. හැබැයි however local disks are common to all. හැබැයි තියෙන hard disk එක
එහෙම නැත්නම් solid state disk එක තියෙනවානේ. ඒ තියෙන storage device එක හැමෝටම එකයි. ඒ hard disk එක එහෙම නැත්නම් solid state disk එක නැත්නම් storage device එක හැමෝටම එකයි. ඒ user account කිහිපයක් හදුවා කියලා storage device එක වෙන් වෙන්නේ නැහැ. හිතන්න විතර කාමර හදුවා කියලා ගේ වෙන්නේ නැහැ. කාමර තමයි වෙන් වෙන්නේ. එකම ගෙදර තමයි කාමර හදන්නේ. හරි. user accounts වල දෙකක් තියෙනවා. එකක් තමයි administrator අනිත් එක standard user. හිතන්න මොකක් හරි කම්පැනි එක මේ තමයි boss. මේ සාමාන්‍ය sales එක. එතකොට bossට තියෙන ලොකු බලයක් එයාට එච්චර බලයක් නැහැ. administrator තමයි has power to do anything. හැම දෙයක්ම කරන්න බලය තියෙනවා. හැබැයි මෙයාලට හැම දෙයක්ම කරන්න බලය නැහැ. යම් යම් සීමා තියෙනවා. මෙයා තමයි ප්‍රබල එක්කෙනා. මෙයා ප්‍රබලත්වයෙන් අඩු වෙනවා. හරි අපි බලමු user account එකක් කොහොමද හදන්නේ කියලා බලමු. user account එකක් හදන්නේ මෙහෙම. window key එක press කරා මේ තියෙන්නේ දැන් තියෙන user account එක. මේක ක්ලික් කරාම මේ තියෙන දැන් තියෙන user account එක. මගේ නමෙන් තියෙනවා. මෙතන යනවා change account settings කියලා. change account settings. මෙතන යන්න පුළුවන් family and other users. family and other users යන්න පුළුවන්. මෙතන add a family member යන්න. add a family member. add someone else to this PC. අන්න මෙතන එනවා ප්‍රශ්නයක්. How will this person sign in? හරි අන්න මේක close කරන්නත් එන ප්‍රශ්නේ තමයි user account එකක් හදන්න ඕනේ නම් අපි internet connection එක disconnect කරන්න වෙනවා. internet connection එක තියෙද්දි user account එක හැදුවොත් හැදෙන්නේ Microsoft account එකක්. Microsoft account එකක් තමයි හැදෙන්නේ. ඒ හින්දා internet connection එක disconnect කරන්න වෙනවා. දැන් මම එහෙමයි කියලා internet connection එක disconnect කරොත් මොකද වෙන්නේ? මේ Zoom session එක close වෙනවා. ඒතර මට විතරක් හදන්න පුළුවන් ඔයාලට එක පේන්නේ නැහැ. ඒ හින්දා මම එහෙම කරන්නම්. user account එකක් හදන විදිහ මම ඔයාලට වීඩියෝ එකක් දාන්නම්. දැන් මොකද මම දැන් ඉන්ටර්නෙට් කනෙක්ෂන් එක ඩිස්කනෙක්ට් කරලා මේ Zoom session එක අයින් වෙනවා. ඒක මට ඔයාලට user account එකක් හදන්න කිය මට මගේ කම්පියුටර් එකෙන් පෙන්නන්න බෑ. ඔයාලට මම වීඩියෝ එකක් අද මේ වීඩියෝ එක මට වීඩියෝ එකක් පවරන්න බැරි වුණා. ඊළඟ දවසේදී මම ඔයාලට වීඩියෝ එකක් දාන්නම්. ඒකෙන් බලන්න ඔයාලට user account එකක් හදන්නේ කොහොමද කියලා මේ ඔයාලට තේරුම් ගන්න පුළුවන්. right යන්නේ මෙහෙමයි. මෙතෙන්ද ගියා. දැන් තියෙන account එක ක්ලික් කරා. change account settings කියන එකට ගියා. මෙතන family and other users. family and other users. ඒකට ගියා. අපි ඔයාලා මේ user account එකේ part එක ලියා ගන්න. මෙන්න මේක ලියා ගන්න. user account කියන එක. right. එතකොට මෙතනින් ඔයාලගේ lesson එක ඉවරයි. introducing the Windows 10 කියන lesson එක ඉවරයි. මේක ඇත්තටම ගොඩක් ලොකු පාඩමක්. මේක ඇත්තටම මම හැමදාමත් කියනවා Windows වල කොච්චර ඉගෙනුවත් මදි ඔයාලට. මම මේ ඉගෙනුවේ මේ ඔයාලට එන සිලබස් එකේ ප්‍රමාණය ඔයාලට දීලා තියෙන සිලබස් එකේ ප්‍රමාණය තමයි ඉගෙනුවේ. මේ මම වුණත් Windows වල ඔක්කොම දේවල් දන්නේ නැහැ. ඒක මම කියනවා. මම වුණත් Windows වල ඔක්කොම දේවල් දන්නේ නැහැ. ඒ කියන්නේ ඔයාලට කොච්චර ඉගෙනුවත් Windows 10 මදි. ඒ හින්දා මේකේ දැන් මේ ඔයාලා Windows 10 වල කොහොමද ඒ කියන්නේ අත්‍යවශ්‍ය දේවල් කරන්නේ කොහොමද කියලා ඔයාලා ගන්නවා. ඒ හින්දා මේ හැමදාම මොනවා හරි ඉගෙන ගන්න. ෆෝල්ඩර් එකක් කොහොමද right click කරාම මොනවද තියෙන්නේ.
ඒ දේවල් මේ එක්ක ඉන්ටර්නෙට් එකෙන් හරි YouTube එකෙන් හරි බලලා අතුරු දේවල් ටික ඔයාලා කවර් කරගන්න දවසින් දවස ඔයාලා ඉස්සරහට යන්න. ඒක තමයි මම අදහස් කියන්නේ. right. එතකොට මේකේ මොනවා හරි ප්‍රශ්න තියෙද? Windows 10 කියන යුනිට් එකේ මොනවා හරි ප්‍රශ්න තියෙද ඔයාලට? නැත්නම් අවුලක් නැද්ද? Windows 10 යුනිට් එක නැත්නම් introducing the Windows 10 කියන යුනිට් එක ප්‍රශ්නයක් නැද්ද? තේරුණාද කරපු දේවල්? නෝට් එක මම අනිවාර්යෙන් අද දාන්නම් ඔයාලට. වීඩියෝ එකත් අද හෝ හෙට ඔයාලට දාන්නම්. හරි. අපි එහෙනම් ඊළඟ යුනිට් එකට යමු. අපි ටික වෙලාවක් එකත් 10 වෙලාවක් හමාර කරන්නේ ඊළඟ යුනිට් එකත් කරමු. එතකොට ඊළඟ යුනිට් එක තමයි යුනිට් නම්බර් 5. Unit number 5, web browsing. Unit 5, web browsing. කොහොමද අපි ඉන්ටර්නෙට් යන්නේ? වෙබ් බ්‍රවුසර් එකක් කියන්නේ මොකක්ද? කොහොමද ඒ දේවල් පාවිච්චි කරන්න කියලායි කියලා දෙන්න. ඉන්ටර්නෙට් කියන්නේ මොනවද කියලා කියනවා නේද? සර්ච් එන්ජින් කියන්නේ මොනවද? වෙබ් බ්‍රවුසර් එකක් කියන්නේ මොනවද? ඒ දේවල් තමයි මේක කියන්නේ. හරි මාතෘකාව ලියාගන්න මේක අලුත් යුනිට් එකක්. පස්වෙනි යුනිට් එක. ඉස්සෙල්ලා මේක තියෙන ඉන්ට්‍රොඩක්ෂන් එක. මේක දැන් සමහර තියෙන දේවල් ඔයාලට කලින් අහුවෙලත් නැති. ප්‍රශ්නයක් නැහැ. ඔයාලගේ නෝට් එකේ තියෙන හින්දා තමයි මම මේකට දාලා තියෙන්නේ. කියන ඉන්ටර්නෙට් කියන්නේ මොකක්ද? World's largest computer network. ලෝකයේ විශාලතම පරිගණක ජාලය. ඊට පස්සේ කියන www කියන්නේ මොකක්ද? World Wide Web. World Wide Web. ISP, Internet Service Provider. To get connected to the internet. දැන් ISP කියන්නේ අනිවාර්යයෙන්ම ඕනේ ඉන්ටර්නෙට් යන්න. නැත්නම් අන්තර්ජාලයට සම්බන්ධ වෙන්න. SLT නැත්නම් මොබිටෙල් ලංකාවේ ඩයලොග් ටච් ඔය වගේ ඕනේ. ටෙලිකමියුනිකේෂන් ඕනේ කම්පැනි එකක් ගන්න පුළුවන් ISP කෙනෙක් විදිහට. එයා හරහා තමයි අපි අන්තර්ජාලයට සම්බන්ධ වෙන්නේ. Uniform Resource URL. URL එකට කියනවා Uniform Resource Locator කියලා. අපිට ඉස්සරහදී ඒකට ඔකට කෙටි වචනයක් කියනවා ලින්ක් එක කියලා කියනවා. ලින්ක් එක. හරි මේ ටික ලියා ගන්න. Introduction. එතකොට මම ඔයාලට නෝට් එකක් දෙනවා. සමහර වෙලාවට ඔයාලා පොතේ ලියා ගන්න මම නෝට් එකක් දෙනවා. ඔයාලට ටෙක්ස්ට් බුක් එකේ තියෙනවා.
ඔය තුනම ටච් එකේ ඉන්න ඕනේ. ටෙක්ස්ට් බුක් එකේ තමයි සම්පූර්ණ විස්තරය තියෙන්නේ. ඒ හින්දා ඔය තුනම ඔයාලා බැලන්ස් එකේ ගෙනියන්න ඕනේ මේ කෝස් එක කරගෙන යද්දී. හැමදාම ක්ලාස් එකේ මේ දේවල් ටික මිස් කර ගන්න නැතුව අනිවාර්යෙන් කරන්න. Internet. අන්තර්ජාලය. Collection of all computers across the world which can access each other in some way. ලෝකයේ පවතින computers වල connection එකක් නැත්නම් සම්බන්ධතාවයක් කියලා කියනවා. in some way එකක් හරි ක්‍රමයකින් සම්බන්ධ වෙලා. එක්ක cables වලින් එහෙම නැත්නම් Wi-Fi වලින් කොහොම එකිනෙකට සම්බන්ධ වෙලා මොකක් හරි ක්‍රමයකට. මේකේ මධ්‍යගත සංවිධානයක් නැහැ. ඒ කියන්නේ එක තැනක නෙවෙයි තියෙන්නේ. ඉන්ටර්නෙට් හෙඩ්ක්වාටර්ස් කියලා එකක් නැහැ. දැන් Facebook head office තියෙනවා. YouTube head office තියෙනවා. ඉන්ටර්නෙට් head office කියලා එකක් නැහැ. protocols are exist. මොනවාද protocols කියලා කියන්නේ? ඔකේ systems of rules කියලා නීති පද්ධතියක්. එතකොට ඉන්ටර්නෙට් වලට තියෙනවා protocols. දැන් ඒවා මම ඉස්සරහට කියලා දෙනවා. ඒතකොට ඉන්ටර්නෙට් කියලා කියන්නේ ලෝකයේ තියෙන විශාලතම ජාලය. ලෝකයේ තියෙන ඒ කියන්නේ computers ගන්න පුළුවන් laptops ඒ වගේ දේවල් එකිනෙකට සම්බන්ධ වෙලා තියෙන එක තමයි කියන්නේ ඉන්ටර්නෙට් කියලා. මෙන්න මේ වගේ. එක තැනක නෙවෙයි තියෙන්නේ ඒක. ඔය ඒක ඇමරිකාවේවත් ජපානේවත් එහෙම තැනක නෙවෙයි තියෙන්නේ. හරි ක්ලියර්ද මේක? හරි. හොඳට හරි කියලා. right ඊළඟට තියෙන්නේ එතකොට www කියන එක තමයි තියෙන්නේ. මේක ටිකක් ලොකු මාතෘකාවක් ඒ හින්දා මම මේක අද කියලා දෙන්නවා. ඊළඟ දවසේ මෙතනින් පටන් ගන්නවා. right මොනවා හරි ප්‍රශ්න තියෙනවා ඔයාලට මට කියන්න පුළුවන් අද කරපු ඒවල වලින් හරි මොනවා හරි ක්ලාස් එක ගැන හරි ඉස්සරහට වැඩ ටික වෙන්නේ කොහොමද කියන ප්‍රශ්න මොනවා හරි තියෙනවා මට කියන්න පුළුවන් ඔයාලට. right මම හිතනවා හැමෝටම තේරුණා කියලා මම දැන් එකම දේ වුණත් මම නැවත මම කියලා දෙනවා මොකද ඒ වලට මේ දුරතා ගන්න ඕනේ හින්දා
IT ඩිග්‍රී එක ගැන කෙනෙක් අහනවා තාම ඇප්ලිකේෂන් ස්කෝර් කරලා නැහැ. මම ඒ ඇප්ලිකේෂන් ස්කෝර් කරොත් ඔයාලව දැනුවත් කරන්න. රයිට් එහෙනම් ඔය කරපු ටික හොඳට බලන්න. අද වීඩියෝ එක මම අද හෝ හෙට දානවා. ඔයාලට නෝට් එකම දාන්න. හවස හරියට උදේ වෙද්දි හරි නෝට් එක දාන්නම් ඔයාලට. මේ නෝට් එකේ දාලා තියෙන රූප සටහන් ටික හොඳට බලන්න. ඒක ඔයාලට ඒ තේරුම් ගන්න පුළුවන් විදිහට තමයි මම දාලා තියෙන්නේ. රයිට් එහෙනම් මොනවා හරි ප්‍රශ්නක් තිබ්බොත් ඔයාලා මට WhatsApp මැසේජ් එකක් දාන්න. හැමෝටම සුබ දවසක්.